ඕනම මනුස්සයෙක්ට දරා ගන්න පුළුවන් සීමාවක් තියෙනවා. අම්මෙක් තාත්තෙක් තමන්ගේ දරුවව අවුරුදු ගාණක් උස්මහත් කරන්නේ ඒ වෙනුවෙන් තමන්ගේ සතුට, තමන්ගේ මුළු ජීවිතයම කැප කරන්නේ තමන්ට ළඟා කරගන්නට නොහැකි වුණු ඒ ජීවිතය තමන්ගේ දුවගෙන් පුතාගෙන් දකින්න. ඒ දේවල් ඒ විදියට ගලාගෙන යද්දී මොහුත් නිදහස් අධ්‍යාපනයෙන් බල මහිමයෙන් සරසවි වරම් ලද සොඳුරු පුතෙක්. අවාසනාවට කාරණය නම් හීන පෞරුෂයෙන් පෙළුණු මුග්ධයන් ඔවුන්ගේ අධම අරමුණු පහත් ආශාවන් වෙනුවෙන් මෙවන් අහිංසක පුතුන්ගේ ජීවිත විනාශ කිරීමයි. මෙය නිතැතින්ම අවසන් විය යුතු අමනුෂ්‍යත්වයක්. මතු කිසිදු අත්භවයක මෙවන් අකල් මරණයක් අත් නොවේවා. උතුම් වූ නිර්වාණයෙන්ම සැනසීම ලැබේවා. බලධාරීනි, මේ ඔබේ අවධානය පිණිසයි.